Welcome to Smart Tutorials. අද අපි කරන්න යන්නේ Windows 10 වලට Database Management System කියන software එක install කරන්න. මේකට අපි mysql site එකට යන් official site එකට product වලට යන්න. product වලට ගියාම තියෙනවා download mysql community edition කියලා. මේ link එකට ගියාම පස්සේ ඔයාලට mysql download කරගන්න පුළුවන්. ඔව් මේකෙදි පෙන්නනවා මේ platform එක මොකද්ද select කරගන්න පුළුවන් වගේ operating system එක. එතකොට මේකේ products කීපයක් අපිට දීලා තියෙනවා. ඉතින් මේ product වලින් ඔයාලට ලේසිම ප්‍රොඩක්ට් එක තමයි මේ මෙගාබයිට් 398ක් තියෙන mysql software එක සම්පූර්ණයෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි ඒක ඩවුන්ලෝඩ් කරමු. මේකෙදි ඔයාලට log වෙන්න පුළුවන් නැත්නම් sign up වෙන්න පුළුවන්. ඒ මොකුත් ඕනේ නැහැ. no thanks කරා නම් software එක ඩවුන්ලෝඩ් කරගන්න ලේසියෙන්ම පුළුවන්. right අපි එහෙමනම් download folder එකට යන්න. download folder එකේ වාගේ software එක download වෙලා තියෙනවා. යටම තියෙනවා ඒක අපි ඩබල් ක්ලික් කරමු. ඩබල් ක්ලික් කරලා රන් කරන්න. මෙතන ඔයා සිලෙක්ට් කරන්න ඕන developer default කියන එක. ඒ කියන්නේ ඔයාගේ machine එක developer machine එකක් විදිහට තමයි මේක install වෙන්නේ. මේ ටික ඔයාලට මුකුත් කරන්න බෑ. ඔයාලට execute කරන්න පුළුවන්. මේක තමයි ඒකට අවශ්‍ය සියලුම dependencies පවා install කරගන්නවා. මේ dependencies ඉතින් මේකට ඔයාලට agree කරන්න වෙනවා. agree කරලා install කරගන්න. mysql දාන්න නම් මේ dependencies ටික install වෙන්න ඕනේ. mysql දානකොට ගොඩක් dependencies තියෙනවා. ඒ dependencies ටික අනිවාර්යයෙන්ම install කරගන්න වෙනවා. නැත්නම් mysql successfully run කරන්න බෑ. දැන් installation එක complete කියලා ආවා. දැන් next යන්න. දැන් product එක දැන් තමයි product එක install වෙන්නේ. ඔය විදිහට install process එක complete වෙනකන් ඉන්න ඕන. දැන් ඔක්කොම complete. අපිට next tabන්න පුළුවන්. මේකෙදී ඔයාට ගොඩක් දේවල් වෙනස් කරන්න නැහැ. ඔක විදිහටම next කරන්න. ඔයාට පුළුවන් password type එක select කරගන්න strong ද legacy ද කියලා. ඔයාට strong දැම්මොත් strong password එකක් දෙන්න ඕනේ. අපි මෙතන strong password එකක් දෙමු. මෙතන පෙන්නනවා password එක strong මදි නම් weak කියලා පෙන්නනවා. හැබැයි ඔයාට මේකෙදි continue කරන්න දෙනවා. මුකුත් කරන්න යන්න අවශ්‍ය නැහැ. ඔක විදිහටම next කරන්න. right අපි ඊට පස්සේ බලමු mysql configure කරගන්න. මේකත් finish කරන්න. ඔයා අපි deep password එක මෙතන ගහන්න පුළුවන්. ගහලා database එක
check වාට ටෙස්ට් කරන්න පුළුවන්. සර්වර් එකට සක්සස්ෆුලි කනෙක්ට් වෙනවා කියලා චෙක් වෙනවා. ඒක වෙන්න ඕනේ නැත්නම් ඔයාගේ සර්විස් එක රන් වෙන්නේ නැහැ Windows operating system එකේ ටෙස්ට් උන් නැත්නම් හරියට සක්සස්ෆුල් උන් නැත්නම් ටෙස්ට් එක. ඔයාට command prompt එක use කරලා mysql එකට connect වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට workbench එක දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් mysql client හරහා mysql එකට log වෙන්නත් පුළුවන්. workbench එක අපිට දාන්න මේ වෙලාවේ configure කරගන්න අවශ්‍යම නැහැ. workbench කියන්නේ client tool එකක්. මෙතන වල පාස්වර්ඩ් එක ගහලා workbench එක හරහා database server එකට connect වෙන්න පුළුවන්. mysql successfully install කරාට පස්සේ ඔයාට පුළුවන් server එකට connect වෙන්න mysql client හරහා. mysql client කියන එක කෙනත් ඔයා mysql දානකොටම install වෙනවා. ඉතින් ඒකට ඔයාට මෙන්න මේ විදිහට mysql client එක ගන්න පුළුවන්. මෙතන සර්ච් කරනකොටම ඔයාට පෙන්නනවා mysql client මොකක්ද කියලා. ඒක හරහා ඔයාට පුළුවන් සර්වර් එකට log වෙන්න. එහෙම නැත්නම් තව ක්‍රමයක් තියෙනවා. Windows එකේ command prompt එක පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඒකේ පාවිච්චි කරනවා නම් ඔයා mysql එකේ bin එකට path එක හදලා තියෙන්න ඕනේ. එතකොට ඔයා environment variable එකට variables ගිහිල්ලා අලුත් path එකක් mysql bin එකට create කරලා ඉන්න ඕනේ command prompt එක client කෙනෙක් විදිහට පාවිච්චි කරනවා නම්. ඉතින් ඇත්තටම එහෙම කරන්න ඕනේ නැහැ. ඔයාට ලේසියෙන්ම පුළුවන් mysql client inbuilt client එක use කරන්න මේ විදිහට. මෙතන ඔයා password එක ගහන්න. එතකොට mysql server එකට ඔයාට log වෙන්න පුළුවන්. මේක හරිම ලේසි. ඔයත් ප්‍රැක්ටිස් කරලා බලන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපි ඔයගොල්ලන්ට කියනවා ස්මාර්ට් ටියුටෝරියල්ස් වීඩියෝ සීරීස් එකක් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ වගේම අමතක කරන්න එපා IJSE channel එක subscribe කරන්න.